iBound කියලා පිළිගන්නවා Dream View TV Tritech program එකට ආව. ඔයාලට මතක නම් ගිය අවුරුද්දේ අප්‍රේල් 21 වෙනිදා සහරාන්ගේ බෝම්බ ප්‍රහාරයත් එක්කම අපේ රටේ drone operations ඒ කියන්නේ drones fly කිරීම සම්පූර්ණයෙන්ම අපේ රටේ තහනම් කරන්න එදා සිටි ජනාධිපතිවරයා ගැසට් එකක් මගින් පියවර ගත්තා. ඉතින් එතන ඉඳලා අවුරුදු එකමාරක වගේ කාලයක් ඇත්තටම මේ අපේ රටේ drone operatorsලා ගොඩක් අපහසුතාවයට පත් වුණේ. තමන් මිලදීගත drone එක රෙන්ට් කරගන්න බෑ, fly කරන්න බෑ. කිසිම වැඩක් කරගන්න බෑ, ගෙදරට වෙලා තියාගන්න ඒගොල්ලොන්ට සිද්ධ වුණා. ඉතින් කොහොම හරි ගිය ජනාධිපතිවරණයේ අන්තිම දවස් කිහිපය ආසන්නයේදී මම වීඩියෝ එකක් මෙන්න මේ විදිහට රිලීස් කළා. එතනින් මම ඇත්තටම මේ අලුතෙන් පත්වීමට නියමිත ජනාධිපතිවරයාගෙන් ඉල්ලා සිටියේ මේ drones fly කිරීම සම්බන්ධයෙන් තියෙන ඒ බෑන් එක කරුණාකරලා ඉවත් කරලා දෙන්න කියලා. කොහොම හරි දැන් අලුත් ආණ්ඩුවක් පත් වෙලා ඉන්නවා, අලුත් ජනාධිපතිවරයෙක් ඉන්නවා. ඔහු යටතේ මේ drone සම්බන්ධයෙන් තියෙන නීතිය, මේ drones fly කිරීම සම්බන්ධයෙන් තිබ්බ ඒ තහනම මේ වෙද්දී අයින් කරලා තියෙනවා. ඉතින් එතන ඉඳලා අපි කොහොමද ඉස්සරහට යන්නේ drone සම්බන්ධයෙන් අද අපි කතා කරමු ඒ ගැන. මේ Tritech. ගොඩක් දෙනා හිතුවා මේ drone සම්බන්ධයෙන් තියෙන තහනම ඉවත් කරාට පස්සේ තමන් ළඟ තියෙන ඕනම drone එකක් ලංකාවේ ඕනම තැනක කිසිම අවසරයකින් තොරව තමන්ට ඕනම තැනක ඕනම වෙලාවක fly කිරීමේ chance එක තියෙනවා කියලා. නමුත් ඒක නෙමෙයි මේ තහනම ඉවත් කරා කියන එකෙන් අදහස් කරන්නේ. ඇත්තටම අපේ ලංකාවේ අර බෝම්බ සම්බන්ධයෙන් තිබ්බ ඒ අවදානමත් එක්ක ලංකාවේ තිබ්බ ඒ සිටුේෂන් එක සලකලා තිබ්බ drone වලට පනවලා තිබ්බ ඒ තහනම විතරයි ලංකාවේ අයින් කරේ. එතනින් එහාට ඔයාට හිතුන වෙලාවල් වල හිතුන ස්ථානවල මේ drone fly කිරීමේ chance එක ඔයාට නැහැ. මොකද drone සම්බන්ධයෙන් මේ වෙද්දි ලංකාව තුල බලධරය වන්නේ සිවිල් ගුවන් සේවා අධිකාරිය. ඉතින් ඔයා ළඟ ග්‍රෑම් 200ට වඩා වැඩි කැමරාවක් සහිත drone එකක් තියෙනවා නම් ඔයා මේක fly කරන්න කලින් අනිවාර්යයෙන්ම මේ සිවිල් ගුවන් සේවා අධිකාරිය රෙජිස්ටර් කරන්න ඕනේ. ඉතින් මේ රෙජිස්ට්‍රේෂන් එක සම්බන්ධයෙන් කලින් ආණ්ඩුව යටතේ අපිට පුළුවන්කම තිබ්බත් ඔයාට ඔයාගේ ගෙදර ඉඳලම මේක ඔන්ලයින් සිස්ටම් එකෙන් පැයක් දෙකක් වගේ කාලයක් ඇතුළත මේක රෙජිස්ටර් කරලා ඉවරයක් කරන්න. හැබැයි අලුත් ආණ්ඩුව යටතේ එහෙම කරන්න බෑ. කොහොමද මේ drone එකක් ඔයාට එකපාරටම සිවිල් ගුවන් සේවා අධිකාරියට ගිහිල්ලා එකපාරටම රෙජිස්ටර් කරගන්න එහෙම chance එකක් නෑ. මේක සම්බන්ධයෙන් ස්ටෙප්ස් කීපයක් තියෙනවා. මුලින්ම සිවිල් ගුවන් සේවා අධිකාරියේ වෙබ් එකට ගිහිල්ලා ඒ ඇප්ලිකේෂන් ෆෝම් එක ඩවුන්ලෝඩ් කරලා ඔයා ඒක ෆිල් කරලා නැවත සබ්මිට් කරන්න ඕනේ. ඒ සම්බන්ධයෙන් ඊමේල් දෙකක් තියෙනවා. ඒගොල්ලෝගේ වෙබ් එකේ දාලා ඉතින් ඔයාට පුළුවන් ඒ ඊමේල්ස් දෙකටම මේ ඔයාගේ ඇප්ලිකේෂන් ෆෝම් එක සබ්මිට් කරන්න. ඉතින් ඔයා ඒ විදිහට ඔයාගේ ඇප්ලිකේෂන් ෆෝම් එක සබ්මිට් කරාට පස්සේ සිවිල් ගුවන් සේවා අධිකාරිය ඔයාට ඉක්මනටම කෝල් එකක් දෙයි. ඊට පස්සේ ඔයාට ඩේට් එකක් දෙයි කරුණායක ඒගොල්ලෝගේ ඔෆිස් එකට එන්න කියලා. ඔයා ඒතකොට drone එකත් එක්ක යන්න ඕනේ. ගිහිල්ලා ඔයා ඔයාගේ drone එක ඒකේ ඉන්න විශේෂඥවරුන්ට දීලා ඒ drone එක සම්පූර්ණයෙන්ම චෙක් කරව ගන්න ඕනේ. මේක fly කරන්න පුළුවන් මට්ටමක තියෙනවද සහ ඒගොල්ලෝ බලනවා එතනදී ඔයාට මේ drone එක fly කරන්න පුළුවන්ද? ඒ කියන්නේ ඒගොල්ලෝ ඉස්සරහා ඔයා ඔයාගේ drone එක fly කරලා පෙන්වන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තමයි ඔයාට drone එක fly කිරීම සම්බන්ධයෙන් අවසරය නැත්නම් permission එක ලැබෙන්නේ. ඉතින් මෙන්න මේක තමයි drone සම්බන්ධයෙන් මේ අලුත් ආණ්ඩුව යටතේ ඇවිල්ලා තියෙන අලුත්ම නීතිය. මම මේක ගැන ඇත්තටම වෙලාවක සන්තෝෂ වෙනවා. ඒකට හේතුව තමයි මේ අපේ සමහර මේ ඔපරේටර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝ දන්නේ නැහැ මේ drone එක කොහොමද fly කරන්න කියලා. හැබැයි ඒගොල්ලෝ මේ කවුරු හරි event එකක් දුන්නාම ඒගොල්ලෝ අපි කියමු permission අරගෙන සිවිල් ගුවන් සේවා අධිකාරියෙන් එදා ඒ අදාළ ස්ථානයේදී මේක fly කරනවා. fly කරාට පස්සේ කොහේ හරි ගිහිල්ලා මේක වැදිලා ඇක්සිඩන්ට් එකක් වෙනවා. ඉතින් ඊට පස්සේ ඇක්සිඩන්ට් එකක් වුණොත් එහෙම fly කරන්න දන්නේ නැතුව සම්පූර්ණයෙන්ම අපකීර්තියටපත් වෙන්නේ ඒ පුද්ගලයා විතරක් නෙමෙයි සමස්ත drone operators ලම සහ සිවිල් ගුවන් සේවා අධිකාරිය ඇතුළු ඒ අවසර දුන්න ආයතනත් මේක සම්බන්ධයෙන් මේ වගේ ඇක්සිඩන්ට් එකක් වුණොත් අපකීර්තියටපත් වෙනවා. ඉතින් ඒක නිසා යම්කිසි ඔපරේටර් කෙනෙක් Tamanට drone එක fly කරන්න පුළුවන්ද කියන කාරණාව සිවිල් ගුවන් සේවා අධිකාරියට පෙන්නලා ඊට පස්සේ අතරම permission එක ගන්න එක මම නම් හිතනවා ඒක හොඳ දෙයක් කියලා මේ අලුත් නීතිය මේ විදිහට ගෙනාපු එක. හැබැයි ඉතින් මේ අලුත් නීතිය යටතේ පොඩ්ඩක් අපිට හිට මෙහෙට යන්න වෙලා තියෙන එක නම් ඉතින් පොඩ්ඩක් කරදරයක් කියලා කියන්න වෙනවා. මේ වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක සම්බන්ධයෙන් සහ මේ drone සම්බන්ධයෙන් ගැටලු තියෙනවද? අපි ඒව කතා කරමු අපේ පල්ලෙහා comment section එකේ. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් අපි අපේ Dream View TV YouTube channel එකේ කරලා තියෙනවා. අනිවාර්යයෙන් මේවත් බලන්න අපේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට එහා පැත්තෙන් තියෙන පුංචි bell icon එක click කරොත් වීඩියෝ එක upload කරපු වෙලාවෙන් ඔයාට ඒකේ notification එක ගන්න ගන්නත් පුළුවන්. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ළඟදීම හමු. Tritech.